ඊගල් ෆැමිලි එකේද? මම වරෙල්ලා වරෙල්ලා එතන වලිය ගහන අහිංසකත් ඇවිල්ලා. ඒ ඈ අහිංසකත් එතන වලිය ගහනවා. නෑ නෑ. අහිංසක ඔක්කොටම කඩේ යනවනේ ඔය ගිහලා කඩේ ගිහලා ගහලා යාපු දින්. දකින දකින තැනට ගහන්න යන දකින තැනට රෙන්න යන යන Google කරන්න යන්නේ නේ යාපු දින් කාලා ආපු දින් ගිහිල්ලා. ඕනේ වලිග ගහන එපා වලිග ගහන යන ඔය ගිහිල්ලා ගහපු දින් ගහලා ආපු දින්. යන්නේ උන් පලයවල ඉන්නේ උන් ඉඳපල්ලා. පොඩ හිටන් තප්පරෙන් එනවා. වෙන වැඩක් තියෙන්නත් එපා බං ඉතින්. වලි ගහනත් වැඩක් තියෙන්න ඕනේ බං. ඔය ගහලා ගහලා එන්නේ නැතේ ගිහිල්ලා. ගෙදර නිකන් ඉන්නේ ඔය වලි ගහ ගහ ඉන්නේ නැතේ. දැන් මට කෝල් ගත්තොත් තමයි මං අද හමන්නන් ඉඳන් ඉඳහන්කෝ. ගන්න ගන්න මත් බලන් ඉන්නේ අද. අන්න අහිංසක වැස්සා. බහින්න බෑ නං නැටුවත් මොකද බං මේ මල්ලි? මේ මිනිස්සුන්ට මොකද? පකේ මට බයි මම මේ මෙතන ඉන්නේ ඒවත් එක. අඩෝ කවුද කෑ ගහන්නේ ඔස් එක? අඩෝ මොකෝ කෑ ගහන්නේ ආ? බයින්නේ කාටද? නෑ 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 කෑ ගහන්නෙත් නෑ මල්ලි බනින්නෙත් නෑ. අඩෝ මේ හැකියා ඩිලීට් කරලා මං බහිනවා ඩාලින්. ආ අපෝ මම ආපෝ උන්ට ඕන දෙයක් කරගෙන ඉන්න පුළුවන් මං ඒක තමයි සමීරත් කතා කරලා කිව්වේ ඉඳන්. ජාලෙන් බයින්න මොකද්ද උනේ? ඇති බං හිටියේ.